ලංකාවේ විශාලතම VGA තොග එකතුව මෙවරකින් used VGA review එක. ඉතින් ඔන්න හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා පානදුර මෙමරි කින් ආයතනයට. ඉතින් බොයිස් පානදුර මෙමරි කින් ආයතනය කියන්නේ ඔන්න SLPC එකේ channel එකෙන් ඔයාලට සෙට් කරන තවත් සුපිරි ෂොප් එකක්. ඉතින් මෙයාලා වැඩි හරියක්ම කරන්නේ 99%ම ලංකාවට items import කරන එක සහ wholesale බෙදා හරින එක. ඉතින් retail උත් එයාලා කරනවා. ඉතින් මේ හැම එකකම මිල ගණන් ඔයාලට මම මේ වීඩියෝ එක පහලින් දාන දුරකථන අංකයට කතා කරලා දැනගන්න පුළුවන්. ඒකට හේතු තමයි මම කලිනුත් කිව්වා වගේ මෙමරි කින් ආයතනය ලංකාවේ අවුරුදු ගානක ඉඳලා ප්‍රසිද්ධ ආයතනයක්. එයාලා පිට රටින් වෙනම මේ items import කරලා තමයි ලංකාවේ sell කරන්නේ. ඉතින් ඒ නිසා අර retail price සහ wholesale price අතර යම් කිසි වෙනස් වීමක් තියෙන හින්දා ඔයාට retail ගන්නවා නම් සහ wholesale ගන්නවා නම් මේ නම්බර එකට කතා කරලා ඔයාගේ පර්චස් එක දැම්ම ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔන්න එහෙනම් අද අපි මේ අරන් එන්නේ පානදුර මෙමරි කින් ආයතනයත් එක්ක සෙට් වෙලා කරන පළවෙනි වීඩියෝ එක. ඒ වීඩියෝ එක මේ ස්පෙෂල් වීඩියෝ එකක්. ඉතින් ඔයාලට පේනවා මගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මොනවද මේ තියෙන කියලා. ඉතින් මේ තමයි පානදුරේ සහ මුළු ලංකාවටම තියෙන ලොකුම used VGA stock එක. ඉතින් මෙතන අපිට තියන්න පුළුවන් ප්‍රමාණය විතරයි මේ තියලා තියෙන්නේ. ඉතින් තව VGA 1000කට අධික ප්‍රමාණයක් ස්ටොක් වල ඉන්ක්ලූඩ් වෙනවා. ඒව ඔයාට wholesale හෝ retail අවශ්‍ය ප්‍රමාණයට buy කරන්න පුළුවන්. ඉතින් අද මොනවද මේ තියෙන VGA set එක? ඉතින් මෙතන RTX වගේ ලොකු VGA නැහැ. මෙතන GTX 662GB එකේ ඉඳන් GDDR6X 1660 Ti වෙනකල් සුපිරිම VGA set එකක්. ඒ වගේම RX 580 වගේ තවත් සුපිරිම VGA set එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මංගාව මුලින්ම තියෙන්නේ මෙන්න මේ GTX 660 Ti කාඩ් එකෙන් මෙන්න මේ සුපිරි VGA එක. ඉතින් low budget PC build හොයන්න කට්ටිය එන්න කාලෙක ඉඳන් මේ GTX 660 හොයනවා. ඉතින් ස්ටොක් නැතිව shop වල ඔන්න ඔයාලා හොයන කාඩ් එක තමයි මේ Asus සුපිරි brand එකෙන්ම තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් purchase කරන්න මම මේ දාන number එකෙන්. ඊළඟට අපිට GTX 762GB කාඩ් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න MSI සුපිරි ආම කාඩ් එකෙන්ම තියෙනවායි. හොඳම කාඩ් එක මේ තියෙන්නේ GTX 762GB. ඔන්න buy කරනවා නම් ඔන්න සුපිරිම කාඩ් එක. ඉතින් ගේමින් කරන අය දන්නවා එඩිටින් වලටත් සුපිරි භාණ්ඩේ. ඊළඟට අපි නිකෙන්ට යනවා GTX 960. ඉතින් ඔන්න මේ Asus එකේ මම ඒක වෙනම ගන්නම්. ඉතින් 962GB කාඩ් එක තමයි මෙතනදී මගේ අතේ මේ තියෙන්නේ. ඉතින් GTX 962GB කියන්නේ සාමාන්‍යයෙන් 2020 කල් ආපු ඕනම ගේම් එකක් අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන් සුපිරි VGA එකක් වගේම එඩිටින් වලටත් හොඳ low budget VGA එකක්. ඉතින් 964GB කාඩ්ස් ඔන්න අපි ගාව තියෙනවා. මේක නම් සාමාන්‍යයෙන් මේ අර Asus එකේ ෆවුන්ඩ් එඩිෂන් එකට ගාපු කාඩ් එක. මේවා සීමිතයි. මේ අද මම වීඩියෝ එක දාන දවස වෙද්දී කාඩ්ස් 3ක් 4ක් වගේ තමයි ස්ටොක් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ item එක ඉක්මනට purchase කරගන්න. ඉතින් මේ තියෙන්නේ boys GTX 960 4GB කාඩ් එක. එතනින් එහාට ගියාම ඔන්න අපි එනවා GTX 970ට. ඉතින් GTX 970 4GB කාඩ්ස් තමයි මේ තියෙන්නේ. මෙතන Asus එකක් සහ SOTAC කාඩ් එකක් තමයි වෙන වෙනම මම මේ ඔයාලට පෙන්නන්නේ. මේ SOTAC කාඩ් එකේ solid look එකක් තියෙනවා. අනිත් එක නම් Gigabyte WinForce මේ 3X fan include වෙන version එක. ඉතින් මේ දෙකම GTX 970 4GB. ඉතින් ඔන්න දෙයක් ලොකු VGA එකක් හොයන කෙනෙක්ට ඔන්න සුපිරි භාණ්ඩයක්. අපි ඊළඟට යන්නේ GTX 10 series එකට. 10 series එකේ තියෙන හොඳ කාඩ් එකක් තමයි මේ 1060 3GB කාඩ් එක. ඔන්න SOTAC brand එකෙන් තියෙනවා GTX 1060 3GB එක. ඉතින් අපි ඊට එහා පැත්තෙන් බැලුවොත් අපිට පේනවා GTX 1060 6GB G1 gaming කාඩ් එක තමයි මේ Gigabyte කාඩ් එක තමයි මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. මේකේ නම් පොඩි LED RGB වෙනම ලුක් එකක් ගන්න පුළුවන් ස්ට්‍රිප් එකකුත් ඉන්ක්ලූඩ් වෙනවා. මේ තමයි 1066GB කාඩ් එක. ඊළඟට ඔන්න අපි ටික ටික තව එහාට යද්දි අපිට බලා ගන්න පුළුවන් ඔන්න පෙනුමෙන් වගේම වැඩෙනුත් සුපිරිම වැඩ එක තමයි මේ ඉන්නේ
මේ one and only GTX 1070 8GB කාඩ් එක තමයි මගේ මේ අතේ තියෙන්නේ. ආයි සුපිරිම භාණ්ඩයක් තමයි 1070 8GB කියන්නේ. ඉතින් වර්තමානයේ ගන්න පුළුවන් හොඳම කාඩ් එකක් ඔය Alan Wake වගේ mesh 2 support කරන game හැරෙන්න අනිත් ඒවා නම් superior ROM එකේ play කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔන්න පොඩ්ඩක් mini card series එකක් ඇවිල්ලා තිනවා. මිනි පෙනුම මිනි වුණාට performance නම් මිනි නෑ. මේ 1660 Ti නැත්තම් 1660 Ti කාඩ් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ කාඩ්ස් තාම ස්ටොක් එකට ආපු ගමන්මයි මේ තියෙන්නේ. ඉතින් මේවා ඔයාලා අතටපත් වෙද්දි පොඩ හොඳ ක්ලීන් එකක් දීලා සර්විස් එකක් දීලා තමයි ඔයාගේ අතට මේවා ඔක්කොම පත් වෙන්නේ. ඉතින් ඔන්න Nvidia cards තමයි සාමාන්‍යයෙන් ලංකාවේ ගොඩක්ම ස්ටොක්ස් වලට එන්නේ. Radeon card අඩුවෙන් තමයි ටිකක් එන්නේ. ඉතින් RX 580 8GB ඔන්න ස්ටොක්ස් වලට ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔයාලා හොයනවා නම් RX 580 Asus මොඩල් එකෙන්ම බ්‍රෑන්ඩ් එකෙන් ඔන්න RX 580 8GB කාඩ් එක මෙතන ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් මේක තමයි ඔන්න අපේ සුපිරිම used graphic card set එක. ඉතින් ඔයාලට මම කලිනුත් කිව්වා වගේ මේ wholesale වගේම ඉතින් memory king ආයතනයේ 99ම wholesale තමයි ඉදායිදම කරන්නේ. ලංකාවට වෙනම යාලා import කරනවා. ඉතින් ඔයාලට wholesale වගේම retail ගන්නත් පුළුවන්. ඒ කියන්නේ තොග සිල්ලර දෙකම ගන්න පුළුවන්. ඉතින් මම මේ පහතින් දාන number එකට call එකක් දෙන්න. OS සහ ඉරිදා දිනවල හැර අනිකුත් සතියේ දවස්වල working hours උදේ 9 සිට හවස 6 දක්වා කාලයේදී call එකක් ලබා දීලා ඔයාගේ ඇනවුම confirm කරගන්න. ඉතින් මේ තමයි අපේ සුපිරි VGA review එක. තවත් සුපිරි වැඩකින් ළඟ දෙව සෙට් වෙමු. මෙමරි කින් පානදුර ජය වේවා.